Hi y'all, welcome to the channel. So it's a very beautiful morning and today I'm going to show you around the Coventry University, and as usual Chamalka will be joining with me. So we are going to try the £1 breakfast that is offered by the Coventry University as for the cost of living support because of the inflation and things. So yeah, we'll see around the university and we'll try the breakfast. So stay tuned. So this is what we got for the £1 breakfast: bread toast and a hot coffee. I mean, considering the price, it's really worth, right? So yeah, as usual, Chamaki is with me today. Hi. So yeah, we'll see how it tastes. In here, you can get your printouts and stuff like that for free, and you get some university credits, so then you can spend them here to get your printouts. So we are going to the upstairs now for the student union. That's Art and Humanities faculty. There's a new building. I'm not sure what is it yet because they haven't published it yet. So this is the other side of the hub. More like the front side of the hub. More space to hang out with your fellow students. This is the Faculty of Business and Law, and next to it we have our beautiful library. So we're gonna have a peek in it. They have printers here as well, and there are some free pods where you can come and study with your friends. And there are lots of books, and there are more books upstairs as well.
You need the valid student ID to access the library that I showed you earlier. අපිත් එක්ක චමල්ක ඉන්නවා. චමල්කත් මාත් එක්කම යුනිවර්සිටියට ආපු එක්කෙනෙක්. අපි චමල්කගෙන් අහලා බලමු එයා කොහොමද යුනිවර්සිටි එක ගැන කියන්නේ කියලා. චමල්ක කොහොමද කොවෙන්ට්‍රි යුනිවර්සිටි එකේ එක්ස්පීරියන්ස් එක වගේ? මේ වෙනකන්න එක්ස්පීරියන්ස් එක හොඳයි. සමහර දේවල් තියෙනවා. ඉතින් පොඩි පොඩි ප්‍රශ්න. ඉතින් මොන කන්ට්‍රි එකට අපි ගියත් ඒ දේවල් තියෙනවා. ලංකාවේ හිටියත් අපිට ප්‍රශ්න තිබුණා. මේ එහෙමයි කියන්නේ ලොකු ප්‍රශ්නයක් නම් මේ වෙනකන් අපිට කියලා නැහැ. දැනට නම් ඉතින් එක්ස්පීරියන්ස් එක හොඳයි. ඕවරෝල් ටීචින් එක්ස්පීරියන්ස් එක කොහොමද යුනිවර්සිටි එකේ? ගොඩක් වෙලාවට අපි මාස්ටර්ස් එකක් කරන නිසා අපිට ඉතින් සෙල්ෆ් ස්ටඩිස් තමයි ගොඩක් කරන්න තියෙන්නේ. ලෙක්චරර්ස්ලාත් ගත්තොත් සමහර අය හොඳයි, ඒගොල්ලෝගේ ටීචින් මෙතඩ්ස් හොඳයි. සමහර අය දැන් අපේ ලංකාවේ වගේම නිකන් ස්ලයිඩ් එක රීඩ් කරනවා අපිට සෙල්ෆ් ස්ටඩි කරන්න. ඉතින් ඒක ඕවරෝල් ගත්තොත් හොඳයි. ඉතින් දෙපැත්තක් තියෙනවා. ඉතින් කොහේ ගියත් ඒ එක ඉතින් සමානයි. එතකොට යුනිවර්සිටි එකේ තියෙන ෆැසිලිටිස් වල ගැන මොකක්ද කියන්නේ? ෆැසිලිටිස් ගත්තොත් අපිට හොඳ ලයිබ්‍රරි එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. අපිට ඕන වෙලාවක කම්පියුටර් ලැබ්ස් එක යූස් කරන්න පුළුවන් 24/7 access තියෙනවා අපිට. ඉන්ටර්නෙට් ෆැසිලිටිස් හොඳයි. හොඳ කැෆටේරියා එකක් තියෙනවා. සර්විස් එක නම් ඉතින් ඇත්තටම ෆැසිලිටිස් එකක් ගත්තොත් හොඳයි. එතනවා හිතනවාද ඔයා ගෙවපු ගානට සරලන දෙයක් ලැබුණ කියලා මෙහෙම? ඒක නම් මෙහෙමයි. දැන් අපේ කරන්සි එකත් එක්ක කම්පෙයාර් කරොත් නම් නැහැ ඇත්තටම. හැබැයි ඉතින් මෙහි කරන්සි එකත් එක්ක කම්පෙයාර් කරොත් ලොකු ගැටලුවක් නැහැ. අපි ලංකාවේ earn කරලානේ මෙහි වියදම් කරන්නේ ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට්ස්ලා විදිහට. එතකොට ඒකට නම් වර්ත් කියලා මම හිතන්නේ නැහැ. හැබැයි ඉතින් ඒ ප්‍රශ්නයක් නැහැ. අපි මෙහි අපේ තියෙන ප්ලෑන් එකත් එක්ක ඒ ඉන්වෙස්ට් කරන ගාන ගැටලුවක් නැහැ. දැන් ස්ටුඩන්ට් කෙනෙක් වෙද්දි තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි එයා earn කරන ගානෙන් එයාට survive වෙන්න පුළුවන්ද කියන එක. ඒතර ඔයාගේ experience එකත් එක්ක දැන් ඔයා ඇවිල්ලා මාස 8ක් වෙනවනේ. ඒතකොට ඒ ලැබුව experience එකත් එක්ක ඔයා මොකද්ද කියන්න කැමති? ස්ටුඩන්ට් කෙනෙක් විදිහට යුනිවර්සිටි පේමන්ට් එක නම් මම කාටවත් කියන්නේ නැහැ මෙහි ඇවිල්ලා earn කරලා පුළුවන් කියලා. මොකද අපිට තියෙන hours ගන්න limit එකත් එක්ක අමාරුයි ඒක. මෙහි ගොඩක් jobs වල minimum wage එක ගෙවන්නේ. දැන් මේ අප්‍රේල් වල ඉඳන් වැඩි වුණා ඒ කම්පවුන්ඩ් වගේ. එතකොට සාමාන්‍යයෙන් living cost එක accommodation food නම් manage කරගන්න පුළුවන්. සාමාන්‍ය minimum wage එකෙන් අපිට £800 වගේ earn කරන්න පුළුවන් per month. එතකොට accommodation කෑම බීම ඒ ටික manage කරගන්න පුළුවන්. යුනිවර්සිටි pay කරන ඒ cost එක නම් විතරම ලංකාවෙන් තමයි ගන්න වෙන්නේ. එතකොට මේ ජොබ් එකක් හම්බෙන, ඒ කියන්නේ ජොබ් එකක් හොයාගන්න ස්ට්‍රගල් එක ගැන මොකක්ද කියන්නේ? ඒකයි ජොබ් කම්පිටිෂන් එක. අපි කොවෙන්ට්‍රි ගැන කතා කරොත් ඇත්තටම මෙහි ඇවිල්ලා දැන් ගොඩක් කට්ටිය කියනවා ජොබ්ස් නෑ, හොයාගන්න අමාරුයි. දැන් මටයි වාටයි ඇත්තම එක්ස්පීරියන්ස් එක ගත්තොත් අපි ආව ගමන් රික්‍රූට්මන්ට් ඒජන්සි එකක් through තමයි ඇප්ලයි කරේ. හැබැයි ඒත් අපිට මාසයක් විතර ගියා. මාසයක් විතර ගියා. අපි මම ඇත්තටම මේ ඔන්ලයින් උත් ඇප්ලයි කරා. ඉන්ඩීඩ් වගේ ජොබ් ෂොප්ස් අර ඒ වගේ වලට ගියා. අපිට ඒජන්සි එක through නම් එහෙම ලොකු ප්‍රශ්නයක් වුණ නැහැ. කෙලින්ම වෙයාහවුස් එකකට තමයි අපි දෙන්නටම මේ හම්බුනේ. පළවෙනි ජොබ් එක. ඔව් පළවෙනි ජොබ් එක. හැබැයි වෙයාහවුස් වල වැඩ අමාරුයි. ඇත්තටම අපේ ලංකාවේ කොච්චර එක්ස්පීරියන්ස් තිබුණත්, කොච්චර වැඩ කළා, කොච්චර මහන්සිලා වැඩ කරලා ඇවිල්ලා තිබුණත් මෙහි ඒ වෙයාහවුස් වල වැඩ කරන එක මාරම කට්ටක්, මාර අමාරුයි. ඉතින් මම නම් මාස 2ක් විතර වෙයාහවුස් එකේ වැඩට ගියා. එතන තිබුණ එක්ස්පීරියන්ස් ඒක ඇත්තටම මාරම අමාරු ජොබ්ස් තියෙන කරන්න. ඊට පස්සේ මම රෙස්ටුරන්ට් එකකට ඇප්ලයි කරා. එතන මට ජොබ් එක හම්බුණා. මම ෂෙෆ් කෙනෙක් විදිහට වැඩ කරනවා දැන්.
එතන නම් ඇත්තරම ගෙන අර වෙහවුස් එකේ වැඩත් එක්ක ගත්ත එක්ස්පීරියන්ස් එකයි ආර්ට්නස් එක එතන මුකුත් නැහැ. එතන මාර ලේසි මාර කියන්නේ මගේ ඇත්තරම කමඩේෂන් එකට ළඟයි විනාඩි 5ක වගේ දුර තියෙන්නේ. එතන ස්ටාෆ් එකත් හොඳයි මාර ෆ්‍රෙන්ඩ්ලි. ඉතින් එතන ඇත්තරම නිදහසේ වැඩ කරගෙන යන්න පුළුවන්. යුනිබ්ලොග් එක ගේන්න කල්ගේ එක හේතුවත් තමයි මේ මොකක්ද අපි ආපු කාලේ තිබ්බ වින්ටර් සීසන් එකත් එක්ක වින්ටර් සීසන් එකේ හුඟක් ගස් ටික මැරලා තිබ්බේ. මැරලා කියන්නේ දන්නවනේ වින්ටර් එකට කොළ හැරෙනවා කියලා. ඒක නිසා තමයි ගේන්න බැරි වුණේ. ඒකයි පොඩ්ඩක් කල් හිටියේ මේ ස්ප්‍රින් එකේදී මල්ලාවට පස්සේ ගේන්න. සෝ මේක තමයි කොවෙන්ට්‍රි යුනිවර්සිටි එකේ ලස්සන අපිවත් මේට ඇවිල්ලා නැහැ කලින් වීඩියෝ එකක් කරන්න ඕන උඹලට එළියට බහින්න. අරක තමයි EEC building එක, also known as engineering building and computing lecture සේරම තියෙන්නේ ඒකේ. අද අපිට lecture එක තියෙන්නේ ඒකේ. so අපි යමු ඒකටත්. These are the lecture halls or labs with computers. This is the second floor. So this pathway connects both two buildings. That's the building that we came earlier. That's the car park, library, business center, school. That's the Jaguar Center. It was funded by the company Jaguar. So then Chamalaka, thank you very much for joining with me today and see you in another day. Yeah. See you. See you. Bye. Take care. And that's the student unions building where you can the play area, volleyball court, those are inside. And here this is the Priory Hall. I have one more interview that I did with one of the Sri Lankan friends, so I will link it to at the end of the video because I did it few months ago. But yeah, anyway, I will link it to at the end of the video, so check it out if you want more details about Coventry University as if you're applying to come as a student. And so yeah, that's it for the day. So I'm sorry that I couldn't show inside the classroom. And yeah, that's the end of our university tour. So thank you if you guys made it this far, and please keep watching and please do subscribe and like, comment and share with your friends, and see you in the next video. See you, bye. මගේ නම කවින්තාරක.
මම කරන කෝස් එක ඇවිල්ලා මාස්ටර් ඔෆ් කම්පියුටර් සයන්ස්. මම ආවේ සැප්තැම්බර් ඉන්ටේක් එකට. දැන් මාස 5ක් ඉවරයි. දැන් යන්නේ මේ සෙකන්ඩ් සෙමිස්ටර් එක. අපි ෆස්ට් සෙමිස්ටර් එකේ සබ්ජෙක්ට් වල තිබ්බා. කොහොම පාස්. දැන් සෙකන්ඩ් සෙමිස්ටර් එක යනවා. මොම දැන් හරි මේකේ මේ සෙකන්ඩ් සෙමෙස්ටර් එකේ මොඩියුල් කීයක් තියෙනවද? සෙකන්ඩ් සෙමිස්ටර් එකේ මොඩියුල් 4ක් තියෙනවා. හදකට මේ කොවෙන්ට්‍රි යුනිවර්සිටි එක තෝරගත්තේ මෙහෙමයි මේ IELTS හැමදේම තිබ්බා මේ මම ඊට පස්සේ දැම්ම නෝතෙම්බ්‍රියයි ඊස්ට් ලන්ඩනුයි යුනිවර්සිටි 4ක් විතර දැම්මා. එතකොට තව ග්ලාස්ගෝ වල යුනිවර්සිටි එකක් දැම්මා. එතකොට ඒ වල හැම එකම ඔෆ්සෙට් කරලා තිබ්බා UK වල. එතකොට රිජෙක්ෂන් එක ඩික්ලෙයාර් කරපුවාම නෝතෙම්බ්‍රියයි එක විත්ඩ්‍රෝ කරා ඇප්ලිකේෂන් එක. එතකොට කොවෙන්ට්‍රි එකේ මේගොල්ලෝ ඉන්ටර්විව් එකක් තිබ්බා. ඉන්ටර්විව් 3ක් තිබ්බා. එකක් තිබ්බා සර්ටිෆිකේට්ස් ටික ඔක්කොම රිවිව් කරලා තිබ්බා. ඩිග්‍රියයි එතකොට IELTS ආය කරලා 6.5 මිනිමම් ඉල්ලුවා. එතකොට 6.5 ඔක්කොම ක්වොලිෆිකේෂන් ටික දුන්නා. එතකොට ජෝර්ජ් අර ඩිග්‍රියක් තිබ්බා. UK ඩිග්‍රිය UK බේස් ඩිග්‍රිය යුනිවර්සිටි ඔෆ් ග්‍රීන්විච් එකේ. ඒ සබ්ජෙක්ට් බලලා එතකොට මේගොල්ලෝ ඇක්සෙප්ට් කරා. ඊට පස්සේ වීසා ප්‍රොසෙස් එකටත් මම කිසිම දෙයක් හයිඩ් කරේ නැහැ. මම ඩික්ලෙයාර් කරා දෙකම වීසා රිජෙක්ෂන්. ඒගොල්ලෝ ඉන්ටර්විව් එකක් තිබ්බේ නැහැ. හැබැයි යුනිවර්සිටි එකෙන් ආයෙ කෝල් කරලා තිබ්බා. මේ ඒ ටික කරලා ගානට මේ ඇවිල්ලා දැන් වැඩ ටික කරගෙන යනවා. එතකොට මේ කෝස් එක තෝරගත්තේ මේ කෝස් එක කරද්දී මම ඩිග්‍රී එක කරත් කම්පියුටර් සයන්ස්. එතකොට බිස්නස් ඉන්ෆර්මේෂන් ටෙක්නොලොජි කරේ. හැබැයි ඒකෙත් තිබ්බේ ප්‍රෝග්‍රෑමින් සබ්ජෙක්ට්. මේක මම සොෆ්ට්වෙයාර් ඩෙවලොප්මන්ට් තෝරගන්නත් හිතුණා එකම සබ්ජෙක්ට් පොඩි වෙනසක් තියෙන සබ්ජෙක්ට් වල. හැබැයි මේකේ AI සබ්ජෙක්ට් මම කැනඩා තෝරගත්තේ මාස්ටර් ඔෆ් පෝස්ට් ග්‍රැජුවේට් ඩිප්ලෝමා ඔෆ් ආර්ටිෆිෂල් ඉන්ටෙලිජන්ස්. එතකොට මම මෙහෙ තෝරගත්තේ ඒකම තමයි මම ආස ඒ පැත්ත පොඩ්ඩක් ස්ටඩි කරන්න ඒකින්ද තෝරගත්තා. දැන් කරගෙන යනවා. හැබැයි මේක ටිකක් අරකට වඩා අමාරුයි වගේ දැන් කරගෙන යද්දි. BSc එකට වැඩි. BSc එකට ගොඩක් අමාරුයි. කියන්නේ අපිට ඒක දාපු සෙල්ලම් මේ වල කිසිම දෙයක් කරන්න බෑ. සෙල්ෆ් ස්ටඩි කරන්න ඕනේ අනිවාර්යෙන්. කොහොමද ඒ ටික කරගෙන යනවා. බැලන්ස් එක කරන්න ඕනේ නැත්නම් ඉර වෙනවා. අපි ලංකාවේ ගත්තොත් අර ලංකාවේ ගණන විදිහයි මෙහෙව ගණන විදිහයි ඔයාට හිතෙන විදිහට ලොකු වෙනසක් තියෙනවද නැත්නම් සේම් වගේද? මෙහෙමයි ඉතින් ලංකාවේ වෙහෙ බලපුවම සමහර තැන් තියෙන ඉක්වල් සමහර තැන් තියෙන අපේ උගන්වනවා නේ. සමහර තැන් වල සබ්ජෙක්ට් වල ලෙක්චර්ස්ලා අපිව ෆලෝ කරනවා. සමහර සබ්ජෙක්ට් තියෙන ෆලෝ කරන්නේ අපි බලලා ඉගෙන ගන්න ඕනේ. ගොඩක් වෙලාවට සෙල්ෆ් ස්ටඩි එකන තියෙන. ඒකට මෙහෙ එහෙම ගොඩක් ළමයි ස්ටුඩන්ට්ස්ලා ඉන්නවා. ඉගෙන ගන්න මනසට ඉගෙන ගත්ත හැකි නැත්තම් ඉග්නෝර් කරා හැකි. හැබැයි ඉතින් අන්තිමට ඇසයින්මන්ට් එක දෙද්දි හිර වෙනවා. ඉතින් මෙහෙ ඔන්ලයින් ප්ලැට්ෆෝම් අවුලා කියලා මේ ප්ලැට්ෆෝම් එකෙන් අපිට පුළුවන් කොහොමද ස්ටඩි කරගන්න. හැබැයි ඉතින් මම නම් ලෙක්චර්ස් වලට යනවා ඉතින්. හැබැයි ලෙක්චර්ස් වලට යන්නේ නැතුව කරගන්නත් බෑ ඉතින්. එතකොට දැන් ස්ටුඩන්ට් කෙනෙක් විදිහට මෙහි ආවට පස්සේ තිබ්බ චැලෙන්ජස් මොනවද? දැන් මේ වෙනකම් මාස 6ක් වගේ 6-7ක් මම ස්ටුඩන්ට් කෙනෙක් විදිහට මුලින්ම ආවම තිබ්බ චැලෙන්ජ් එක තමයි ඇකොමඩේෂන්. මොකද මම වීසා එක දාද්දි ඇකොමඩේෂන් එක බුක් කරා. ඒකේ ලොකු ගාණක් ගෙවන්න ඉපම මම හිතන්නේ ඇම්බර්ස් මොකද ඒක මම ඒක බුක් කරා මම ඒකට ගියේ නෑ. මම ඒක රිෆන්ඩ් එකත් ඒවල තිබ්බා. හැබැයි දැන් ඉන්නේ ඔක්ස්ෆෝඩ් වල චිපින් නෝටන් කියලා. ඔක්ස්ෆෝඩ් ඉඳන් විනාඩි 30ක් විතර බස් එක යනවා. හැබැයි ගමක් විලේජ් එකක්. හැබැයි නියම හොඳටම දිනනවා. දැන් කරන ජොබ් එක මොකද? ඒක පාර්ට් ටයිම් ජොබ් එක. පාර්ට් ටයිම් ජොබ් එක පැරිස් කරන්නේ ෂොප් එකක වැඩ කරන්නේ. මම ඒ ෂොප් එකේ මුඩ තට්ටුවේ ඉන්නේ. ඇකොමඩේෂන් එකේ ඉන්නේ. පොඩ ලකී ඉතින් ඒ වගේ තැනක් හම්බෙන්නේ. UK වලට ස්ටුඩන්ට් කෙනෙක් විදිහට දැන් හුඟක් කට්ටිය එන්න බලාගෙන ඉන්නවා සෙප්ටැම්බර් ඉන්ටේක් එකේ. ඒතර එහෙම සෙප්ටැම්බර් ඉන්ටේක් එකේ වගේ එන්න ඉන්න එකට ඔයාලට දෙන්න පුළුවන් හොඳම ඇඩ්වයිස් එක මොකක්ද? හරි ටිප්ස් හරි. මෙහෙට එන කෙනෙක් ඉන්නවනම් හොඳට ඒ කියන්නේ අමාරු නෑ ප්ලෑන් කරලා එන්න. දෙන්න වෙනවා නම් හොඳයි. ඉතින් හොඳට බැලන්ස් එක ගන්නකොට පොලිම් එක්කෙනෙක් ඇවිල්ලා ඇකොමඩේෂන් ඔක්කොම ටික හදාන මාසෙකින් විතර අර ආපම එතකොට මෙහෙ තියෙන ඕන්තරම් ෆුල් ටයිම් අයට ඕන්තරම් ජොබ්ස් තියෙනවා. පාර්ට් ටයිම් තමයි අඩුයි කියලා අඩුයි කියන්නේ. පාර්ට් ටයිම් අඩුයි ෆුල් ටයිම් තියෙන අයට ඒ කියන්නේ ඕන තැනක ටක් ගාලා ගන්නවා ගියාම ලයිසන් මේ පර්මිට් මේ විදියට දුන්නාම ඒගොල්ලෝ දිනවා. ඉතින් ප්ලෑන් කරලා එන්න හොඳයි. අපේ රටේ ඉකොනොමි එකට වඩා සෑහෙන ඒ කියන්නේ ඉස්සරහින් ඉන්නවා ගොඩක් ඉස්සරහින් ඉන්නවා.
මනන් කියන්න එල්ඩ කියලා එ අයට හැමෝටව මේ ඇල්ල අවුරුදු 3ක් හොඳට ස්ටඩි කරලා අවුරුදු 2 ඊට පස්සේ අවුරුදු 3ක් කියලා හොඳට work කරලා අවුරුදු 2යිනේ දෙන්නේ නේ අවුරුදු 2 work කරලා මොනාරි ගේමක් ගහගන්න ඉතින් හැමෝම මේවනේ කරන්නේ ඉතින් ඔකට සිම්පල් තියරේ කවුරුත් එන්නේ ඉන්ටර්විව් එකේදී කියලා රිටර්න් වෙනවා එහෙම කියලා හැබැයි රිටර්න් වෙනවා මම ගියා ආයිඩියා එක රිටර්න් වෙන්න දැම්ම නෙමෙයි අපේ වැඩ ටික කරගෙන ඉවරලා ස්ටේජ් එකට ආවම මේවා ගන්න මොකදගේ ලයිෆ් එක මම එන්ජොයි කරනවා මේ අපි හේ හිටියට මේ පොඩ බෙටර් එන්න පුළුවන් නම් මේ ඇවිල්ලා අඩු වයසෙන් මෙන්න එතකොට ඩ්‍රෝ වෙන්න කල් තියෙනවා එතකොට හොඳ ස්ටේබල් වෙලා 30 35 දී හොඳ සතුට ජීවිතයක් ලයිෆ් එකක් ගත කරන්න පුළුවන් හැබැයි බොන්න නම් එපා බොන්න පුරුදු වෙන්න එපා මේ ඕන තරම් දේවල් තියෙනවා දැන් ගොඩක් කට්ටිය ඉලෙක්ට්‍රික් සිගරට් එකට පුරුදු වෙලා පොඩි වේප් එක බොන්න පුරුදු වෙන්න එපා මේ හැබැයි ඒකම අඩුයි බොයිවොත් ඉවරයි සෝරි මම සමහර ඉන්න ස්ටුඩන්ට්ස්ලා ඒගොල්ලෝ පාර්ට් ටයිම් එක කරන යද්දි බොන්නම අරන් යන්නේ බිවොත් ඉවරයි බොන්න එපා නෑ බිවොත් ඉවර කියන්නේ ඉතුරුවක් නෑ බිවොත් මොකුත් වෙන්නේ නෑ ඉතුරුවක් නෑ ඉතින් එතකොට බිල්ස් ගෙවා ගන්න බැරි වෙනවා මෙහෙර මොකක්ද කියන්නේ හොඳම දේ තමයි කියන්නේ අවුරුද්දයි නම් ඉන්නේ අවුරුද්ද ඩෙඩිකේට් කරන්න ඩෙඩිකේට් කරලා ඉන්න දැන් අපි හෙද්දි මම හෙද්දි හොඳ ෆන් එක අපි හැමදාම තල්ලි තිබ්බේ ඒ කියන්නේ තිබ්බේ නැතත් අපි යාළුවෙක් බොන්න කරන්නේ එහෙම යනවානේ මේ අපිට කියන්නේ ලංකාවේ ඉඳ බෑක් තිබ්බේ නැහැ අපිට කියලා තිබ්බා ඔව් මේ මාසයක් වැඩ කරේ නැත්තම් සෝරිම තමයි ඊ ගෝවේ කියන්නේ පයින් ගහන ගෙදර එලවනම් ප්ලෑන් එක ඇතුවෙන්න ෆන් ගන්න නම් එන්න බෑ මුල් ෆන් එක ගන්න නැහැ ඉතින් අපි එළියට යන්නේ නැහැ නේ දැන් යුනිවර්සිටි එකට අපි ආව ටික විතරයි ඩෙඩිකේට් කරන්න බලාගෙන එන්න එච්චරයි කියන්නේ එන්න දෙන්න බෑ එන්න අනිවාර්යයෙන් හරියට thank you ඒක කියන්නේ බෑ මගේ මොන දිහා මම කොහොමද මේකද බලන්නේ මේකද ඕකේ ඔයාලට කැමති නැහැ එකද නැත්නම් අම්බලි දිහා බලලා බලලා ටිකක් මම මන්ද බුද්ධික එක ගැස් දෙකකට පුපුරලා